මුළු ඉන්දියාවම විතරක් නෙමෙයි, මුළු ආසියාවම Tamanගේ හුරු බූටි හිනාවෙන් වසඟ කරගත්තු රශ්මිකා මන්දනා මෙන්න ලංකාවට ඇවිත්. හැබැයි මේ ආවේ ෂූටින් එකකට නම් නෙමෙයි. Tamanගේ හිත පිරෙන කෙටි නිවාඩුවක් ගත කරන්නයි රශ්මිකා මන්දනා ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. රශ්මිකා ඇගේ ඉන්ස්ටාග්‍රෑම් ගිණුමෙහි දාලා තිබුණු සටහනකට අනුව ඇය මේ දවස් දෙකේ නිවාඩුව ගත කරලා තියෙන්නේ ඇගේ සමීපතම මිතුරියන් කිහිප දෙනෙක් එක්ක. ලංකාවේ හරිම සුන්දර නිഷ്කලංක නවාතැන්පලක තමයි ඇය නතර වෙලා තියෙනවා කියලා සඳහන් වෙලා තියෙන්නේ. ඇය එහෙළියන් එක්ක හිනා වෙලා සතුටින් ඉන්න අපූර්ව පින්තූර කිහිපයක්ම සමාජ මාධ්‍යයටත් එක් කරලා තිබුණා. ලංකාවේ ස්වභාව සෞන්දර්යය ඇය හරිම ආසාවෙන් රස විඳලා තියෙනවා කියලා ඒ පින්තූර වලින් නම් පේනවා. මේ දවස්වල Netflix හරහා විකාශනය වෙන The Girlfriend සිනමා පටය නිසාම රශ්මිකා ගැන ආයෙමත් ලොකු කතා බහක් හැදිලා තියෙනවා. ලංකාවේ අපේ රසිකයෝ අතරත් ඇය අතිශයින් ජනප්‍රිය නිසා ඇය ලංකාවට ආපු මේ ආරංචිය ලංකාවේ හැමෝම අතර ලොකු උද්යෝගයක් ඇති කරලා තියෙනවා කියලත් පේන්න තියෙනවා.